ගුඩ් මෝනින් පුතේ. අද අපි ඔන්න අලුත් පාඩමකින් තමයි හම්බෙන්නේ. ගුඩ් මෝනින් කියලා කියන හේතුව තමයි දැන් පාන්දර 12:31යි. ඉතින් මට ඊයේ දවසේ ඔයාලගේ ක්ලාස් එක කරගන්න උනේ නැහැ. ඒ නිසා මම හිතුවා කල්යවන්නේ නැතුව ඔයාලට ක්ලාස් එකේ රෙකෝඩින් එකක් හරි දුන්නා නම් හොඳයි කියලා. මොකද මට හෙට එක්සෑම් එකක් තියෙනවා. එතකොට මට හෙට නෙමෙයි අද මේ ඒ නිසා අද කරන්න වෙන්නේ නැහැනේ. ඒ හින්දා මං හිතුවා ඔයාලට රෙකෝඩින් එකක් විදිහට මේක ලස්සනට මේ පාඩම කරලා දුන්නොත් හොඳයි කියලා. පුතේ අද අපිට කතා කරන්න තියෙන්නේ දේශපාලනය යනු කුමක්දයි හඳුන්වා ගැනීම කියන මාතෘකාව. ඒතර අපි කොහෙද ඉන්නේ? අපි ඉන්නේ ලංකාවේ. මම ඒක නෙමෙයි ඇහුවේ. මම ඇහුවේ අපි පළවෙනි පාඩමේ කොතනද ඉන්නේ? දැන් අපි පළවෙනි පාඩමේ යටතේ කතා කරා දේශපාලන විද්‍යාව කියලා කියන්නේ මොකක්ද නේද? ඒක ආරම්භ වුණේ කොහෙද? කවදද? පුරෝගාමී වුණේ කවුද? ඒකේ තිබ්බ ලක්ෂණ මොනවද? ඔන්න ඔය වගේ ටිකක් අපි කතා කරා. අද අපි කතා කරන්න යනවා දේශපාලනය කියලා කියන්නේ මොන වගේ දෙයක්ද? අපි මෙන්න මේ දේශපාලනය ගැන තමයි අද කතා කරන්න යන්නේ. මම හිතනවා ඔයාලා ආසාවෙන් පාඩම අහගෙන ඉඳී කියලා. අවශ්‍ය නෝට්ස් මම ඔයාලට ලබා දෙන්න. පාඩමට සාවධානව අහුම්කම් දෙන්න. හරි. අපි යමු අපේ පළවෙනි පාඩමට. පළවෙනි පාඩමේ දෙවනි කොටසට. හරිද? ඔන්න තියෙනවා දේශපාලනය යනු කුමක්දයි හඳුනා ගැනීම. ඇත්තටම දරුවනේ මට කියන්න මොකද්ද දේශපාලනය කියන්නේ කියලා? ඈ පුතේ මොකද්ද දේශපාලනය කියලා කියන්නේ? දේශපාලනය කියන එකේ පුතේ සරලම අර්ථයේ විදිහට අපිට ගන්න පුළුවන් මොකක් කියලාද සරලම අර්ථයේ විදිහට අපිට ගන්න පුළුවන්? දේශය පාලනය කිරීම. මොකක්ද සරලම අර්ථයේ විදිහට අපිට ගන්න පුළුවන් වෙන්නේ? දේශය පාලනය කිරීම. ඔයාලට පේනවා නේද? හරි. මම ඔයාලට පොඩ්ඩක් හයිලයිට් කරලා එක තියෙනවා. එතකොට පුතේ මෙන්න මේ දේශපාලනය කියන එකේ සරලම අර්ථය වෙන්නේ දේශේ පාලනය කිරීම කියන එක. එතකොට මේ දේශපාලනය කියන එක ගැඹුරින් සලකා බැලීමේදී කොහොම සලකා බැලීමේදීද පුතේ දේශපාලනය කියන එක ගැඹුරින් ගොඩක් ගැඹුරින් සලකලා බලද්දී ඒකට අර්ථකථන දෙකක් ඉදිරිපත් වෙලා තියෙනවා. මොකද්ද මං කියවේ? දේශපාලනය කියලා කියන්නේ දේශය පාලනය කිරීම කියන එකනේ. එතකොට මේ දේශපාලනය කියන එක ගැඹුරින් සලකලා බලද්දී ඒකට අර්ථකථන දෙකක් ඉදිරිපත් වෙලා තියෙනවා. මොනවාද? මම මෙන්න මේ රතු පාටින් දාලා තියෙන්නේ රාජ්‍ය පරිපාලනය හා ආණ්ඩුකරණය පිළිබඳ හැඟවෙන සංකල්පයකි. දෙවැනි එක රාජ්‍යයට පමණක් සීමා නොවූ රාජ්‍යෙන් පරිබාහිරවද පුරවැසියන් සහභාගී වන සමාජ භාවිතයකි. ඒතර ඔයාලා හිතනවා ටීචර් මේක පාඩම් කරගන්න ඕනේද? ඔව් පුතේ අනිවාර්යයෙන්ම මේ කොටස පාඩම් කරගන්න ඕනේ. හේතුව තමයි මේක හරිම වැදගත්. ඔයාලට MCQ කෙටි ප්‍රශ්න ඒ වගේම රචනා ප්‍රශ්න කරුණත් මේ කොටස එන්න පුළුවන්. විශේෂයෙන්ම රචනා ප්‍රශ්න වලට මේක එන්න පුළුවන්. හරිද? දැන් මේ අවුරුද්දේ පේපර්ස් බලපු අය දැක්ක නේද? අපේ මේ දේශපාලන විද්‍යාව ගැන, දේශපාලනය ගැන වගේ ප්‍රශ්න ඇවිල්ලා තිබුණ නැහැ නේද? කෙලින්ම අධ්‍යයන ප්‍රවේශ වලින් තමයි ප්‍රශ්න ඇවිල්ලා තිබුණේ. ඒ නිසා ඔයාලට මම හිතනවා මේ දේශපාලනය ඊට පස්සේ දේශපාලන විද්‍යාව මේ දෙක අතර තියෙන සම්බන්ධයෙන් වගේ ප්‍රශ්නයක් හැදෙන්න ඉඩකඩ තියෙනවා මේ ඉස්සරහ යන අවුරුදු වලදී. එතකොට පුතේ මම කතා කර කර හිටියේ මේ දේශපාලනය කියන එකට ඉදිරිපත් වෙලා තියෙන ගැඹුරු අර්ථකථන දෙකනේ. අපි බලමුද මේ අර්ථකථන දෙකේ මොනවද තියෙන්නේ කියලා. දැන් ඔන්න අර්ථකථන දෙක දන්නවා. අනිවාර්යයෙන්ම මේක පාඩම් කරගන්නත් ඕනේ. අපි බලමු මේ අර්ථකථන දෙක අස්සේ මොනවද තියෙන්නේ අපිට ඉගෙන ගන්න කියන එක. ඔන්න අපි ඊළඟ ස්ලයිඩ් එකට යනවා. අපි පළවෙනියටම කතා කරමු දේශපාලනයට ඉදිරිපත් වෙලා තියෙන සම්භාව්‍ය අර්ථකථනය ගැන. මොකද්ද සම්භාව්‍යයි කියන්නේ පුතේ? පැරණි කියන එක. තේරුණාද? සම්භාව්‍ය කියන්නේ පැරණි කියන එක. එතකොට මේ රාජ්‍ය පරිපාලනය හා ආණ්ඩුකරණය පිළිබඳ ඇඟවෙන සංකල්පය කිව්වහම ඒක පුතා දේශපාලනයට ඉදිරිපත් වෙලා තියෙන එක අර්ථයක්. මේක සම්භාව්‍ය අර්ථකථනයක් නැත්නම් පැරණි අර්ථකථනයක්. එතකොට පුතේ දැන් ඔයාලට මතකද අපි දේශපාලන විද්‍යාව මගින් කතා කරා ග්‍රීසියේ හිටියේ කවුද දාර්ශනිකයෝ, ඉන්දියාවේ කවුද හිටියේ, චීනයේ කවුද හිටියේ කියලා මතකයිද කතා කරා. දැන් ඔන්න චුට්ටක් ඒ දැනුම ඔයාලට ඕන වෙනවා. පුතේ පුරාතන ග්‍රීසියේ කවුද හිටියේ? ප්ලේටෝ, ඇරිස්ටෝටල්, සොක්‍රටිස් වගේ අය හිටියා නේද? ඊළඟට මම කියලා දුන්න මේ ඇරිස්ටෝටල් කියලා කියන්නේ කවුද පුතේ? දේශපාලන විද්‍යාවේ පියා. එතකොට මම ඔන්න පුංචි ඔයාලට ඇක්ටිවිටි එකක් දෙනවා. ඔයාලා හොයන්න දේශපාලන විද්‍යාවේ පියා ඇරිස්ටෝටල්නේ. ඔයාලා හොයාගෙන එන්න ඕනේ ඊළඟ දවසේ ක්ලාස් එකට නූතන දේශපාලන විද්‍යාවේ පියා කවුද කියන එක. ඔන්න හෝම්වර්ක් එකක්. මොකද්ද හොයන්න ඕනේ?
නූතන දේශපාලන විද්‍යාවේ පියා. එතකොට පුතේ මං කතා කරගෙන ගියේ ඔය පුරාතන ග්‍රීසියේ වගේම ඉන්දියාවෙන්. කවුද ඉන්දියාවේ හිටපු දාර්ශනිකයෝ? කවුටිල්ල හිටියානේ. චීනයේ. චීනයේ හිටියා කොන්ෆියුසියස්. එතකොට පුතේ පුරාතන ග්‍රීසියේ මෙන්ම ඉන්දියාවේ චීනයේ දාර්ශනිකයෝ දේශපාලනය කියන එක කොහොමද තේරුම් අරන් තියෙන්නේ? රාජ්‍ය හා රාජ්‍ය බලය භාවිතා කිරීම සම්බන්ධ ක්‍රියාදාමයක් විදිහට. කොහොමද මෙයාලා ඒක දැකලා තියෙන්නේ? රාජ්‍ය බලය භාවිතා කිරීම සමග සම්බන්ධ ක්‍රියාදාමයක් විදිහට තමයි මෙයාලා මේක දැකලා තියෙන්නේ. එතකොට පුතේ මම මේක චුට්ටක් ඔයාලට කියලා දෙන්නම්. දැන් පුතා මේ දේශපාලනය කියන එක දැන් මම එදත් ඔයාලට මං හිතන්නේ මේක කියලා දුන්නා. දැන් දේශපාලනය කියන එක ගත්තාම පුතේ දේශපාලනය කොයි වගේ එකක්ද නේද? ඒකේ ස්වභාවය මොන වගේද කියන එක ඔයාලා දැන් චුට්ටක් දන්නවනේ. එතකොට දැන් මම මෙහෙම උදාහරණයක් ගන්නම්කෝ. අපිට පුළුවන් නේද මොකක් හරි දෙයක් සම්බන්ධයෙන් අදහස් ප්‍රකාශ කරන්න අපිට මතයක් තියෙනවා නේද? දැන් ගොඩාක් සමාජ මේ දවස්වල තියෙන එකක් තමයි අපි ඒකට කොහොමද කියන්නේ? තාම පුංචි ළමයි කියලා හිටියද පුංචිට දාන්නේ නැහැ. මොකද මේ දැන් පුංචි ළමයි අපිටත් වඩා ලොකු වැඩනේ කරන්නේ නේද? අපි සාමාන්‍යයෙන් ගමු මම ඔයාලට තේරෙන භාෂාවෙන්ම කියන්නම්කෝ. දැන් සමාජයේ ගොඩාක් තියෙනවා නේද සමලිංගික ඇසුර. සමලිංගිකයන් ඇසුරු කිරීම. එතකොට ඕක අපිට ඕපන් විදිහට දකින්න පුළුවන් ඒක ප්‍රශ්නයක් නෑ වෙනත් රටවල් වලත් තියෙනවා ඒක ගැටලුවක් නැහැ කියලා අපිට කියන්න පුළුවන්. අපේ දැන් තවත් සමහරෙකුට කියන්න පුළුවන් සාම්ප්‍රදායිකව බෑ අපේ ලංකාවේ සංස්කෘතියකට මේක ගැලපෙන්නේ නැහැ ওই විදිහට. එතකොට තම තමන්ට ආවේනික වෙච්ච අදහස්නේ ඉදිරිපත් කරන්නේ. එතකොට පුතේ මේ දේශපාලනයේ දිහා දැකලා තියෙන්නෙත් පුතේ ඒ කාලේ ඔය ග්‍රීසියේ හිටපු අය, ඉන්දියාවේ හිටපු අය, චීනයේ හිටපු අය එයාලගේ මතය මොකද්ද වෙලා තියෙන්නේ? එයාලගේ මතය එකයි පුතේ එයාලා හිතලා තියෙන්නේ මොකක්ද? දේශපාලනය කියලා කියන්නේ. හරි සමා වෙන්න පුතේ මම ක්ලාස් එකෙන් පොඩ්ඩක් මේ සිග්නල් අවුලක් ඇවිල්ලා මට චුට්ටක් යන්න වුණා. හරිද අපි දැන් මොකද්ද කී කී හිටියේ? අපි කී කී හිටියේ අපි යම් දෙයක් දකින විදිහටනේ අපි මතයක් ඉදිරිපත් කරන්නේ. එතකොට මේ පුරාතන ග්‍රීසියේ, ඉන්දියාවේ, චීනයේ හිටපු දාර්ශනිකයෝ කොහොමද දේශපාලනය කියන එක තේරුම් අරන් තියෙන්නේ? රාජ්‍ය බලය භාවිතා කිරීම සමග සම්බන්ධ ක්‍රියාදාමයක් විදිහට තමයි මෙයාලා මේක දැකලා තියෙන්නේ. හරිද? හරි. ඊට පස්සේ අපි කතා කරන්නේ මොනවද කියලා ගියොත් එහෙම චූටි කොටසක් තියෙනවා. මම ඒක ස්ලයිඩ් එකේ දැම්මේ නෑ. මොකද ස්ලයිඩ් එකේ ඔක්කොම දැම්මහම වැඩක් නෑනේ. මතක තියාගන්න ඕන කොටසක් තියෙනවානේ. පුතේ අපි මේ ටික ගැන කතා කරාට පස්සේ දැනගන්න ඕන දෙයක් තමයි දැන් අපි කිව්වනේ මේ දේශපාලනය කියන එක ග්‍රීසියේ කට්ටිය මේ හැමෝම දැකලා තියෙන්නේ රාජ්‍ය බලය භාවිතා කිරීම සම්බන්ධයක් එකක් කියලානේ නේද? එතකොට පුතේ මේ දේශපාලනය ගැන කතා කරද්දී මේ දේශපාලන විද්‍යාව පුතා ග්‍රීක නාගරික රාජ්‍ය කේන්ද්‍ර කොටගෙනනේ ආරම්භ වුනේ නේද? මතකයි නේද ඔයාලට ඒක කිව්වා. එතකොට ওই නාගරික රාජ්‍ය පිළිබඳ හදාරන විෂයනේ පුතේ දේශපාලන විද්‍යාව කියන්නේ. එතකොට ඔන්න හොඳට මතක තියාගන්න ඕන කොටසක් යනවා. පුතේ ඉංග්‍රීසි භාෂාව. බය වුණාද? ඉංග්‍රීසි කියද්දි නෑ නේද? ඔය ඉංග්‍රීසි භාෂාවේ පුතා පොලිටික්ස් කියන වචනය තියෙනවානේ. පොලිටික්ස්. ඉංග්‍රීසි භාෂාවේ මොකක්ද? පොලිටික්ස්. ඔන්න ඔය වචනේ පුතේ කොහෙන්ද ඇවිල්ලා තියෙන්නේ? ග්‍රීක භාෂාවේ පොලිටිකෝස් කියන වචනයෙන් තමයි බිඳිලා ඇවිල්ලා තියෙන්නේ. මොකද්ද මම දැන් කිව්වේ? ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා පොලිටික්ස් කියලා වචනයක්. මේක ග්‍රීක භාෂාවේ පොලිටිකෝස් කියන එකෙන් තමයි බිඳිලා ඇවිල්ලා තියෙන්නේ. එතකොට පුතේ පෞර රාජ්‍ය කියන එක හැදින්නුවේ පොලිස් කියන වචනේ. ඒ පොලිස් කියන වචනේ තේරුම මොකක්ද මේ අපේ ලංකාවේ ඉන්න පොලිසියද? නෑ නේද? නෑ. ඒ පොලිස් කියන එකේ තේරුම තමයි පුතා මොකද්ද? පොලිස් කියන එකේ තේරුම තමයි පෞර රාජ්‍ය කියන එක. ඒ කියන්නේ පුතේ පෞර රාජ්‍යයක් කියන්නේ කුඩා නගර කේන්ද්‍ර කොටගත්ත රාජ්‍ය කියන එක. එතකොට පුතේ අපිට ඔය සමස්ත අර්ථයෙන් පොලිටිකෝස් කියලා කියන්නේ පෞර රාජ්‍යට යන අදහස කියලා අපිට මේකෙන් කතා කරන්න
පුළුවන්. ඒ කියන්නේ පෞර රාජ්‍යයට සම්බන්ධ විෂය කාරණා අධ්‍යයනය කරන විෂය තමයි දේශපාලන විද්‍යාව කියලා අපිට කතා කරන්න පුළුවන්. ඔන්න ඔය පසුබිමත් එක්ක පුතා දේශපාලනය කියලා කියන්නේ රාජ්‍ය පරිපාලනය ආණ්ඩුකරණය පිළිබඳ හැඟවුණු සංකල්පයක් කියලා අපිට මෙතනදී කතා කරන්න පුළුවන්. තේරුණාද? මම මොකද්ද කිව්වේ? මං චූටි බරබර වචන ටිකක් කිව්වා. එතකොට නෝට් එකත් එක්ක ලියාගෙන යද්දි ඔයාලට ඔක ගැටලුවක් වෙන්නේ නැහැ. මං ආයෙ එකපාරක් කියන්නද? මං කිව්වා පොතේ ඉංග්‍රීසි භාෂාවේ ලස්සන වචනයක් තියෙනවා. මොකද්ද මේ වචනේ? පොලිටික්ස්. මේ පොලිටික්ස් කියන වචනේ කොහෙන්ද ඇවිල්ලා තියෙන්නේ? නේ? පියාඹගෙන හරි ඇවිදගෙන හරි කොහෙන්ද ඇවිල්ලා තියෙන්නේ? ග්‍රීක භාෂාවේ පොලිටිකෝස් කියන එකෙන් තමයි මේක බිඳිලා ඇවිල්ලා තියෙන්නේ. ඒතර පුතේ පෞර රාජ්‍ය කොහොමද අපි හැඳින්වුවේ? පොලිස් කියලානේ. පොලිස් කියන එකේ තේරුම පෞර රාජ්‍ය. ඒතර පෞර රාජ්‍යයක් කියන්නේ කුඩා නගර කේන්ද්‍ර කොටගත්ත රාජ්‍යයක්. එතකොට ඒ අනුව පුතා ඔය පොලිටිකෝස් කියලා කියන්නේ මොකක්ද? පෞර රාජ්‍යයට සම්බන්ධ විෂය කාරණා අධ්‍යයනය කරන විෂය කියන එක. ඒතර පෞර රාජ්‍යයට සම්බන්ධ විෂය කාරණා අධ්‍යයනය කරන විෂය කියන එකත් එක්ක අරගෙන ආවහම ඒ සංකල්පය ගත්තාම අපිට කියන්න පුළුවන් දේශපාලනය කියලා කියන්නේ මොකක්ද? රාජ්‍ය පරිපාලනය සහ ආණ්ඩුකරණය පිළිබඳ සංකල්පයක් විදිහට කතා කරන්න පුළුවන්. එතකොට පුතේ විශේෂම තැනක් තියෙනවා මේක මං හිතනවා ඔයාලට අනිවාර්යෙන්ම කොහොමද එන්නේ මොකටද එන්නේ අනිවාර්යෙන්ම පුතේ මෙන්න මේ කොටස එනවා ඔයාලගේ කෙටි ප්‍රශ්නවලට එන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මේවා ඇවිල්ලා තියෙනවා. දැන් පේපර්ස් සාකච්ඡා කරද්දී ඔයාලට ඔක බලා ගන්න පුළුවන්. අ මෙන්න මේ ටික. මම පොඩක් ඔයාලට highlight කළා වගේ පෙන්නන්නම්. මෙන්න මේ ටික. ඔන්න ඔය ටික. රාජ්‍යයේ ස්වභාවය, රාජ්‍යයේ අරමුණු, ඊට පස්සේ රාජ්‍ය පාලන ක්‍රම, රාජ්‍ය පුරවැසි අතර සම්බන්ධය, පාලකයන්ගේ ගතිගුණ, ආණ්ඩු කරන ක්‍රියාවලිය. මේ කියන ඒවා මොනවද? මම චුට්ටක් ලොකුවට දාන්නම්. අ මෙන්න මේ කියන ටික. මොනවද පුතේ මේ පුතේ මෙතන පෞර කියලා තියෙනවා වැරදි. හරිද? පෞර කියලා කිව්වම කොහොමද? ගායන ගීත දාලා තමයි එනවනේ. මෙතන පොඩි මේ ටයිපින් මිස්ටේක් එකක් වෙලා තියෙනවා. ඒකට සෝරි. හොඳද? පෞර රාජ්‍යයට සම්බන්ධ විෂය කාරණාවලට පුළුල් පරාසයක පැතිරී ගිය තේමා ගණනාවක් තියෙනවා. මොකද්ද අපි උතන පෞර රාජ්‍යයක් කියලා කිව්වේ? කුඩා නගර කේන්ද්‍ර කොටගත්ත රාජ්‍යයක්. පුතේ ඔය ඒ සම්බන්ධව විෂය කාරණාවලට පුළුල් පරාසයක පැතිර ගියපු තේමා තියෙනවා. ඒ තේමා බලන්නකෝ රාජ්‍යයේ ස්වභාවය, රාජ්‍ය අරමුණු, රාජ්‍ය පාලන ක්‍රම, රාජ්‍ය පුරවැසි අතර සම්බන්ධය ඔක්කොගෙම තියෙන්නේ මොනවද? රාජ්‍ය සම්බන්ධ දේවල් විතරයි. රාජ්‍යයි පාලනයයි ආණ්ඩුකරණයයි සම්බන්ධ දේවල් විතරයි තියෙන්නේ. එතකොට පුතේ ඔය පෞර රාජ්‍ය සම්බන්ධ ඔයාලට දැනුත් තේරෙනවා ඇති. ඒ කාලේ එහෙනම් දේශපාලනය කියලා අනිවාර්යයෙන්ම වෙලා තියෙන්නේ රාජ්‍ය බලය. ඊට පස්සේ පරිපාලනය ආණ්ඩුකරණය සම්බන්ධ දේවල් තමයි දේශපාලනයේ විදිහට වෙලා තියෙන්නේ කියලා ඔයාලට හිතන්න පුළුවන්. මෙතන මොකද මෙතන තියෙන තේමා ඔක්කොම ඒ ගණයට තමයි අයිති වෙන්නේ. ඊට පස්සේ පුතේ අර අපි කලින් කියපු ටිකත් මතක තියාගන්නකෝ ආයෙම මම ආයෙම මතක් කරනවා අර කලින් ස්ලයිඩ් එකේ අපි කතා කරේ අර පුරාතන ග්‍රීසියේ ඉන්දියාවේ ඒ හිටපු අයත් ওই විදිහට තමයි පුතේ දැකලා තියෙන්නේ මම ඔයාලට කිව්වා නේද කවුටිල්ල ගැන පුතේ කවුටිල්ල ගැන කිව්වා ඊට පස්සේ කොන්ෆියුසියස් ගැන කිව්වා එතකොට එයාලා ලියපු පොත් මොනවාද කියලාත් ඔයාලා උතනදී දැනගන්න ඕනි කවුටිල්ල ලියුව පුතේ පොතක් අර්ථශාස්ත්‍රය කියලා මොකද්ද පොත අර්ථශාස්ත්‍රය මේ කෞටිල්‍ය අර්ථශාස්ත්‍රය කියන පොත ලියලා මෙයාගේ මේ දේශපාලනයේ සම්බන්ධ මතවාදය ඉදිරිපත් කරලා තියෙනවා. හරිද? ඊට පස්සේ ආයේ කවුද අපි කතා කරේ? ඇරිස්ටෝටල් ඇරිස්ටෝටලුත් පොත් ලියලා තියෙනවා නේද? මම ඒව ගැන පළවෙනි එකේදී කතා කරා. දැන් ඔයාලට මතක් වෙන්න ඕන මොනවද කෞටිල්‍ය ලියපු පොත් කියලා. මම මෙතනදී මතක් කරන්නේ නෑ. මොකද හේතුව එතකොට ඔයාලට ඔක්කොම මම මතක් කරාම ඔයාලගේ මතකේ නිකන්නේ තියෙන්නේ නේ හිස් මොළ ඔලු ගෙඩි පුරව ගන්න එපයි බලන්න ඒ හින්දා මොනවාද ඇරිස්ටෝටල් ලියපු පොත් කියලා. හරි. එතකොට ඔකත් මං චුට්ටක් ඔතනදී ඔයාලට මතක් කරා. ඊළඟට යනවා විශේෂ තැනකට. කොහෙටද යන්නේ? අපි යනවා පොඩක් ඊළඟ කොටස මොනවද තියෙන්නේ කියලා බලන්න. අපි යමුද ඊළඟ කොටසට මොනවද තියෙන්නේ කියලා බලන්න. හරි. ගිහින් බලමු.
හරි පුතේ පාඩම රෑ කරන්න ගත්තර මොකද පාන්දර කරන්න ගත්තර මොකද මට පොඩ්ඩක් කනෙක්ෂන් නම් ගොඩක් අවුල් වගේ පොඩ්ඩක් නෙමෙයි ගොඩක් කොහොම හරි මම අද මේ වීඩියෝ එක නෑ මේ රෙකෝඩින් එක අප්ලෝඩ් කරනවාමයි මොකද ඔයාලට මම කැමති නෑ එක දවසක්වත් ක්ලාස් ටික මිස් වෙනවට හරිද අපි දැන් කතා කරන්න යන්නේ මොකක්ද අපි දැන් කතා කරන්න යනවා දෙවනි කාරණය මොකක්ද රාජ්‍යයට පමණක් සීමා නොවූ රාජ්‍යයෙන් පරිබාහිරවද පුරවැසියන් සහභාගී වන සමාජ භාවිතයක් ලෙස එතකොට පුතේ මෙන්න මේක තමා දෙවැනි අර්ථකථනය. දේශපාලනය කියලා කියන්නේ මොකක්ද කියලා ඇහුවොත් ඒකට අර්ථකථන දෙකක් තියෙනවා. මොනවාද පළවෙනි එක? රාජ්‍ය පරිපාලනය ආණ්ඩුකරණය පිළිබඳ ඇඟවෙන සංකල්පයක් ලෙස. දෙවැනි එක මොකක්ද? රාජ්‍යයට පමණක් සීමා නොවූ රාජ්‍යයෙන් පරිබාහිරවද පුරවැසියන් සහභාගී වන සමාජ භාවිතයක් ලෙස. එතකොට ඔය දෙක අනිවාර්යෙන් පාඩම් කරගන්න ඕනේ. දැන් ළමයි බලනවා ඉතින් මිස් පොඩ්ඩක් හිමීටනේ කතා කරන්න වෙනද ක්ලාස් එකේදී කෑ ගහනවනේ. පුතේ ගෙවල් වල මිනිස්සු අල්ලගෙන ගහයි. ඒකයි මෙහෙම කතා කරන්නේ. හරිද? ඔයාලට ඇහෙනව නේද? මං හිතනවා ඔයාලට හොඳට ඇහෙනවා කියලා. එතකොට අපි මේක කතා කරගෙන යමු. පුතේ දේශපාලනයට ඉදිරිපත් වෙලා තියෙන දැන් අතන සම්භාව්‍ය අර්ථකථනයනේ. එතකොට මේක